නිව්ටන්ගේ සිසිලන නියමයේ භාවිතා කරලා හදන ගානක්. අරේ සෙන්ටිමීටර් 15ක් සහ ඝනකම සෙන්ටිමීටර් 2ක් වන සිලින්ඩරාකාර ලෝහ තැටියක් රත් කර වාතයේ එල්වා ඇති විට එහි උෂ්ණත්වය සෙල්සියස් 90 සිට 86 දක්වා අඩු වීමට තප්පර 10ක කාලයක් ගත විය. එහි එක් වෘත්තාකාර තල මුහුණතක් හොඳ තාප පරිවාරක ද්‍රව්‍යයකින් ආවරණය කළ විට තැටියේ උෂ්ණත්වය සෙල්සියස් 90 සිට 86 දක්වා අඩු වීමට කොපමණ කාලයක් ගත වේද? පරිසර උෂ්ණත්වය සෙල්සියස් 30කි. හොඳයි, එතකොට මේ කියන සිලින්ඩරාකාර ලෝහ තැටිය ඔන්න ඔය වගේ එකක් නේ. අරය සෙන්ටිමීටර් 15යි. මේ ඝනකම සෙන්ටිමීටර් 2යි. එතකොට මේ සිලින්ඩරාකාර ලෝහ තැටිය වාතයේ එල්ලලා තියෙනකොට සෙල්සියස් 90 සිට 86 දක්වා අඩු වෙන්න තප්පර 10ක කාලයක් ගත වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම dt යට dt සමානයි dt යට dt සමානයි ka බෙදීම mc theta ඍණ theta not theta ඍණ theta not. එතකොට අපිට මේක දීලා තියෙන්නේ මේක මේ වාතය එල්ලලා තියෙනකොට සෙල්සියස් 90 ඉඳලා සෙල්සියස් 86 දක්වා අඩු වෙන්න තප්පර 10ක කාලයක් ගත වෙනවා කියලා. ඒ වෘත්තාකාර මුහුණතක් තාප පරිවාරක ද්‍රව්‍යයකින් ආවරණය කළාම 90 සිට 86 දක්වා අඩු වෙන්න ගත වෙන කාලය කොච්චරද කියලා යහන්නේ. ඉතින් පළවෙනි අවස්ථාවේදී 90 සිට 86 දක්වා අඩු වෙන්න තප්පර 10ක කාලයක් ගත වෙන හින්දා ඒ අවස්ථාවේ සිසිලන ශීඝ්‍රතාවය අපිට ලියන්න පුළුවන් 90 අඩු කිරීම 86 බෙදීම 10. 90න් 86ක් අඩු කරපුවම 4යි. ඒක 10න් බෙදපුවාම 0.4යි. සමානයි k කියලා ගන්නම් ඒ වස්තුව හදලා තියෙන ද්‍රව්‍යයේ ඒ පුෂ්ටික ස්වභාවය මත රඳාපවතින නියතේ ඒ කියලා කියන්නේ ඒ වස්තුවේ පුෂ්ඨ වර්ගඵලය. පුෂ්ඨ වර්ගඵලය මේක සිලින්ඩරාකාර වස්තුවක් හින්දා වෘත්තාකාර මුහුණත් දෙකේ වර්ගඵලයයි අර වක්‍ර පුෂ්ඨයේ වර්ගඵලයයි දෙකේ එකතුව තමයි වස්තුවේ සම්පූර්ණ වර්ගඵලය වෙන්නේ. ඉතින් වෘත්තාකාර මුහුණත් දෙකේ වර්ගඵලය 2 ගුණ කිරීම phi ගුණ කිරීම අරේ 15යිනේ 15 වර්ගය. මේකට එකතු කරන්න ඕන වක්‍ර පුෂ්ඨයේ වර්ගඵලය 2 phi r h 2 phi r කියන්නේ 15යි h කියන්නේ 2යි. මේ ඝනකමනේ. ඔන්න එතකොට අපිට ලැබෙනවා මේකෙන් ලැබෙන්නේ මේ සම්පූර්ණ තාපය හානි වෙන පෘෂ්ඨ වර්ගඵලය m ඒ ස්කන්ධය එහෙම තියාගන්න මම c කියන්නේ ඒ වස්තුව හදලා තියෙන ද්‍රව්‍යයේ විශිෂ්ට තාපධාරීතාවය. θ ඍණ θ not කියලා කියන්නේ අතිරික්ත උෂ්ණත්වය. එතකොට වස්තුවේ උෂ්ණත්වය අඩු වෙන්නේ 90 සිට 86 දක්වා නිසා අතිරික්ත උෂ්ණත්වය වෙනකොට මේ 90 සහ 86 කියන උෂ්ණත්ව දෙකේ මධ්‍යයන්ය ගන්න ඕන. ඒ මධ්‍යයන්ය ගත්තොත් එහෙම 88යි. අඩු කිරීම පරිසර උෂ්ණත්වය 30යි. හොඳයි. ඊට පස්සේ මේ කියන්නේ මේ එක වෘත්තාකාර තල මුහුණතක් මේ වගේ. එක වෘත්තාකාර තල මුහුණතක් හොඳ තාප පරිවාරක ද්‍රව්‍යයකින්
වැහුවොත් එහෙම 90 සිට 86 දක්වා කොච්චර උෂ්ණත්වයේ අඩුවීමට ගත වෙන කාලය කොච්චරද කියලා යහන්නේ. ඉතින් 90 සිට 86 දක්වා උෂ්ණත්වය අඩු වෙනකොට ඒ උෂ්ණත්තාන්තරයේ 4යි ඒකට ගත වෙන කාලේ T කියලා ගත්තොත් එහෙම 4 බෙදීම T වලින් අපිට ලැබෙනවා සිසිලන ශීඝ්‍රතාවය. ඉතින් ඒකේ K ගුණ කිරීම දැන් පෘෂ්ඨ වර්ගඵලය ඒක වෘත්තාකාර මුහුණතක් වහන නිසා 2යි ෆයි ගුණ කිරීම 15 වර්ගය නෙමෙයි ෆයි ගුණ කිරීම 15 වර්ගය. වෘත්තාකාර මුහුණ දෙකෙන් එකක වර්ගඵලයේ විතරයි මෙතෙන්ට එතකොට එන්නේ එකක් වහනවා. වක්‍ර පෘෂ්ඨය එහෙම තියෙනවා 2යි ෆයි ගුණ කිරීම 2ෆයි RH නේ 15යි h කියන්නේ 2යි. බෙදීම MC බෙදීම MC ඒවා වෙනස් වෙන්නේ වස්තු ස්කන්ධයේ සිම්පල් MI. එතකොට විශිෂ්ට තාපදාරීතාවයේ වස්තුව හදලා තියෙන ද්‍රව්‍යයේ විශිෂ්ට තාපදාරීතාවයේ සීමයි ඒ වෙනස් වෙන්නේ. උෂ්ණත්ව අතිරික්ත උෂ්ණත්වයේ කලින් වගේම 88 ඍණ 30යි. ඒ වෙනසක් වෙන්නේ නැහැ. හොඳයි. මේක 1 මේක 2 දැන් මට අවශ්‍ය කරන්නේ මේ T හොයන්න. මම එක දෙකෙන් බෙදන්න. 0.4 බෙදීම 4 යට T. එතකොට 0.4 බෙදීම 4 යට T සමානයි මේ පැත්තේ K බෙදීම MC උඩ යට කැපිලා යනවා. 88 අඩු කිරීම 30 දෙකේ කැපිලා යනවා. ඊළඟට මෙතනින් ඉතුරු වෙන්නේ 2යි ෆයි ගුණ කිරීම 15 වර්ගය. එතකොට 15 වර්ගය 225යි 225 දෙකෙන් ගුණ කරපුවම 450යි 450යි ෆයි. මෙතන 15 වරක් 2 30යි 30 ගුණ කිරීම 2 60යි 60යි ෆයි 450යි 60යි 510යි 510යි ෆයි. මෙතන 225යි 15 වර්ගය 225යි ෆයි 225යි මෙතන දෙවරක් 15 30යි 30 ගුණ කිරීම 2 60යි 225යි 60යි 285යි 285යි ෆයි කියලා එනවා. එතකොට මෙතන මේ T උඩට යනවා 0.4 4ෙන් බෙදුවහම 0.1යි 0.1යි T සමානයි ෆයිට ෆයි කැපෙනවා. විදිහට අපිට ලැබෙන්නේ. එතකොට 510 බෙදීම 285. මේකෙන් අපිට T සමානයි 510 බෙදීම 285 බෙදීම 0.1 කියලා එනවා. ඉතින් 0.1කින් බෙදනකොට 0.1කින් බෙදලා බෙදපුවාම එන උත්තරය හොයන්න 10න් ගුණ කරත් හරි. ඉතින් අපි බලමුකෝ 510 285න් බෙදලා. එකයි 0.789 කියලා එන්නේ. ඒක 0.1කින් බෙදුවහම 17.89යි. ලැබෙනවා 17.89 කියලා. එතකොට ඒ වස්තුවේ එක වෘත්තාකාර මුහුණතක් තාප පරිවාරක ද්‍රව්‍යයකින් වහපුවාම පරිවර්ණය කරපුවාම උෂ්ණත්වයේ සෙල්සියස් 90 සිට 86 දක්වා අඩු වෙන්න ගත වෙන කාලය තප්පර 17.89 කියලා ලැබෙනවා. ඒ කියන්නේ ඒ උෂ්ණත්වාන්තරයට පත් වෙන්න ගත වෙන කාලය වැඩි වෙලා තියෙන්නේ. ඒකට හේතුව දැන් වෘත්තාකාර මුහුණතක් වහනකොට තාපය හානි වෙන පෘෂ්ඨ වර්ගඵලය අඩු වෙනවනේ. තාපය හානි වෙන පෘෂ්ඨ වර්ගඵලය අඩු වෙනකොට පරිසරයේ තාපය හානි වීමේ ශීඝ්‍රතාවය අඩු වෙනවා. තාපය හානි වීමේ ශීඝ්‍රතාවය අඩු වෙනකොට ගත වෙන කාලය වැඩි වෙනවා. හොඳයි මම ගන්නම් ඊළඟ ගාන. කුඩා සංහෘත ලෝහ පෙට්ටියක් තුල 25 වොට් බල්බයක් තැබුව විට පෙට්ටියේ උෂ්ණත්වය සෙල්සියස් 45 දක්වා ඉහළ නැගී පරිසරයේ උෂ්ණත්වය සෙල්සියස් 15කි. මෙම බල්බයේ වෙනුවට 50 වොට් බල්බයක් පෙට්ටිය තුල තැබුවේ නම් කෘත සංවහන තත්වයක් යටතේ පෙට්ටිය ලබා ගන්නා උෂ්ණත්වය කොපමණද? බල්බේ සම්පූර්ණ ක්ෂමතාවයම
පෙට්ටියේ පෘෂ්ඨවල තාපයේ බවට හැරෙයයි උපකල්පනය කරන්න. මේ වගේ පෙට්ටියක් තියෙනවා. ඒක ඇතුලේ 25 වොට් බල්බයක් තිබ්බම පෙට්ටියේ උෂ්ණත්වය සෙල්සියස් 45 දක්වා වැඩි වෙලා ඉහළ නැගලා එහෙම තියෙනවා. සෙල්සියස් 45 දක්වා ඉහළ නැගලා එහෙම තියෙනවා. ඒ කියන්නේ වැඩි වෙන්නේ නැහැ. සෙල්සියස් 45 දක්වා ඉහළ නගිනවා කියලා කියන්නේ. ඒ පරිසර උෂ්ණත්වය දීලා තියෙනවා සෙල්සියස් 15යි කියලා. එතකොට දැන් අපි මේක තේරුම් ගමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. බල්බ් එකක් පෙට්ටිය ඇතුලේ තිබ්බහම ඒ බල්බ් එකේ තියෙන බල්බ් එකෙන් පිට කරන මුළු ක්ෂමතාවයම පෙට්ටියේ පෘෂ්ඨවල තාපයේ බවට හැරෙනවා කියලා දීලා තියෙනවා. එතකොට මේ සිද්ධිය වෙන්නේ කොහොමද? සෙල්සියස් 45 දක්වා උෂ්ණත්වයේ ඉහළ නැගලා කොහොමද මේක ඒ ගානේ නැවතිලා තියෙන්නේ? අපිට මේ සංසිද්ධිය පැහැදිලි කරන්න පුළුවන් නිව්ටන්ගේ සිසිලන නියමයේ ඇසුරෙන්. දැන් බල්බ් එක 25 වොට් ක්ෂමතාවයකින් ශක්තිය ලබා දෙනකොට ඒ ලබා දෙන ශක්තිය සියල්ලම පෙට්ටියේ පෘෂ්ඨයේ තාපයේ බවට පත් වෙනවා. එමෙ තාපයේ බවට පත් වුනහම ඒ පෙට්ටියේ පෘෂ්ඨයේ උෂ්ණත්වය ඉහළ නගිනවා. මුලදී තියෙන්නේ පරිසර උෂ්ණත්වයනේ. මුලින්ම මේ පෙට්ටියක් තියෙන්නේ පරිසර උෂ්ණත්වය නැත්නම් ඒ කාමර උෂ්ණත්වය සෙල්සියස් 15 තියෙන්නේ. බල්බ් එක ශක්තිය පිට කරන්න පටන් ගත්ත ගමන් ඒ ශක්තිය අවශෝෂණය කරන පෙට්ටියේ උෂ්ණත්වය සෙල්සියස් 15ට වඩා වැඩි වෙනවා. ඒ උෂ්ණත්වය සෙල්සියස් 15ට වඩා වැඩි වෙන මොහොතේම පෙට්ටිය මගින් පරිසරයට තාපය හානි වෙන්න පටන් ගන්නවා. පෙට්ටියේ තාපය පෙට්ටිය මගින් පරිසරයට තාපය හානි වෙන්න පටන් ගන්නවා. පෙට්ටියේ තාපය පරිසරයට හානි වෙනවා. දැන් එහෙම හානි වෙන ශීඝ්‍රතාවය නිව්ටන්ගේ සිසිලන නියමයට අනුව dq බෙදීම dt කියලා ගත්තොත් ඒක සමානුපාතික වෙනවා අතිරික්ත උෂ්ණත්වයට θ ඍණ θ නෝට් අතිරික්ත උෂ්ණත්වයට සමානුපාතික වෙනවා. දැන් ඒ නිසා ආරම්භයේදී මේ පෙට්ටියේ පෘෂ්ඨයේ උෂ්ණත්වය පරිසර උෂ්ණත්වයට වඩා වැඩි වෙන්නේ පොඩි ප්‍රමාණයකින්. පොඩි ප්‍රමාණයකින් තමයි මේක වැඩි වෙන්නේ. ඒ නිසා ආරම්භයේදී තාපය හානි වීමේ ශීඝ්‍රතාවයත් අඩුයි. ආරම්භයේදී අතිරික්ත උෂ්ණත්වයත් අඩුයි. ඒ අනුව ආරම්භයේදී තාපය පෙට්ටියෙන් පරිසරයට තාපය හානි වීමේ ශීඝ්‍රතාවයත් අඩුයි. එතකොට දැන් 25 වොට් ක්ෂමතාවයකින් පෙට්ටියට තාප ශක්තිය ලැබෙනවා. නමුත් ආරම්භයේදී පෙට්ටිය මගින් පරිසරයට තාපය හානි වීමේ ශීඝ්‍රතාවය මේ 25 වොට් වලට වඩා අඩුයි. ඒ නිසා මොකද වෙන්නේ? වැඩි ශීඝ්‍රතාවයකින් ලැබෙනවා අඩු ශීඝ්‍රතාවයකින් පිට වෙනවා. එතකොට මොකද වෙන්නේ? යම් කිසි තාප ප්‍රමාණයක් පෙට්ටියේ පෘෂ්ඨ මත රැඳෙනවා. පෙට්ටිය රැඳෙනවා. පෙට්ටිය මගින් අවශෝෂණය කරනවා. පෙට්ටිය මගින් එහෙම තාපය අවශෝෂණය කරනකොට පෙට්ටියේ උෂ්ණත්වය ඉහළ යනවා. පෙට්ටියේ උෂ්ණත්වය ඉහළ යන්න මේ අතිරික්ත උෂ්ණත්වය නැත්නම් පෙට්ටියේ උෂ්ණත්වය පරිසර උෂ්ණත්වයට වඩා වැඩි වෙන ප්‍රමාණය අතිරික්ත උෂ්ණත්වය වැඩි වෙනවා. අතිරික්ත උෂ්ණත්වය වැඩි වෙනකොට පරිසරයට තාපය හානි වීමේ ශීඝ්‍රතාවයත් වැඩි වෙනවා. දැන් ඔන්න ටික පෙට්ටිය මගින් තාපය අවශෝෂණය කරනකොට පෙට්ටියේ උෂ්ණත්වය ටික වැඩි වෙනවා. පෙට්ටියේ උෂ්ණත්වය ටික වැඩි වෙනකොට අතිරික්ත උෂ්ණත්වය වැඩි වෙනවා. අතිරික්ත උෂ්ණත්වය වැඩි වෙනකොට පරිසරයට තාපය හානි වීමේ ශීඝ්‍රතාවය වැඩි වෙනවා.
දිගටම මෙහෙම මේ ක්‍රියාවලිය සිද්ධ වෙනකොට එක්තරා අවස්ථාවකදී පෙට්ටියෙන් පරිසරයට තාපය හානි වෙන ශීඝ්‍රතාවය බල්බයේ ක්ෂමතාවයට සමාන වෙනවා. බල්බයේ ක්ෂමතාවය කියලා කියන්නේ පෙට්ටියට තාපය ලැබෙන ශීඝ්‍රතාවයනේ. එතකොට පෙට්ටියට තාපය ලැබෙන ශීඝ්‍රතාවය එහෙම නැත්නම් බල්බයේ ක්ෂමතාවය සමාන වෙනවා එක්තරා අවස්ථාවකදී පෙට්ටියෙන් පරිසරයට තාපය හානි වීමේ ශීඝ්‍රතාවයට. ඒතොර ලැබෙන ශීඝ්‍රතාවයේ හානි වෙන ශීඝ්‍රතාවයට සමාන වුණාම උෂ්ණත්වයේ ඉහළ නගින එක නවතිනවා. එතනින් පස්සේ උෂ්ණත්වයේ ඉහළ නගින්නේ නැහැ. ඒ නිසා තමයි මේක සෙල්සියස් 45 උෂ්ණත්වයට ඇවිල්ලා නවතින්නේ. ඒතකොට සෙල්සියස් 45 උෂ්ණත්වයේදී අපිට නිව්ටන්ගේ සිසිලන නියමය ලිව්වොත් සෙල්සියස් 45 දී අපි ලිව්වොත් එහෙම d q dt සමානයි ka වාරයක් θ ඍණ θ නෝට් කියන එකෙන් d q dt කියන්නේ 25යි. ඒක සමානයි ka වාරයක් θ කියන්නේ 45 ඍණ θ නෝට් පරිසර උෂ්ණත්වය 15යි. මේ සම්බන්ධය අපිට ලැබෙනවා. දැන් මේ බල්බේ වෙනුවට 50 වොට් බල්බයක් දැම්මොත් ඔය බල්බේ වෙනුවට පෙට්ටිය ඇතුළට 50 වොට් බල්බයක් දැම්මොත් 50 වොට් බල්බයක් දැම්මොත් එතකොට 50 වොට් සමතාවයකින් පෙට්ටියට තාපය ලැබෙනවා. හොඳයි දැන් එතකොට 25 වොට් බල්බේ වෙනුවට 50 වොට් බල්බයක් තිබ්බහම 50 වොට් සමතාවයකින් පෙට්ටියට තාප ශක්තිය ලැබෙනවා. එතකොට කලින් වගේම පෙට්ටිය මගින් ඒ තාපය අවශෝෂණය කරගෙන පෙට්ටියේ උෂ්ණත්වය ඉහළ යනවා. පෙට්ටියේ උෂ්ණත්වය පරිසර උෂ්ණත්වයට වඩා වැඩි වෙනකොට පරිසරයට තාපය හානි වෙන්න පටන් ගන්නවා. ඒ තාපය හානි වෙන ශීඝ්‍රතාවය පෙට්ටියත් පරිසරයත් අතර අතිරික්ත උෂ්ණත්වයට අනුලෝම සමානුපාතික වෙනවා. නමුත් මුලදී පෙට්ටියට තාපය ලැබෙන තරම් ශීඝ්‍රතාවයකින් පරිසරයට තාපය හානි වෙන්නේ නැහැ. ඒ නිසා පෙට්ටියේ උෂ්ණත්වය මුලදී ඉහළ නගිනවා. මේ පෙට්ටියේ උෂ්ණත්වය ඉහළ නගින්න පෙට්ටියෙන් පරිසරයට තාපය හානි වෙන ශීඝ්‍රතාවයත් වැඩි වෙනවා. මෙහෙම වැඩි වීගෙන ගිහිල්ලා එක්තරා අවස්ථාවකදී පරිසරයට පෙට්ටියෙන් තාපය හානි වෙන ශීඝ්‍රතාවය 50 වොට් වලට සමාන වෙනවා. හැබැයි ඒක දැන් ඒ අවස්ථාවේදී පෙට්ටියේ උෂ්ණත්වය කලින් උෂ්ණත්වයට වඩා වැඩි උෂ්ණත්වයක් වෙන්න ඕන. කලින් පෙට්ටියට තාපය ලැබුණේ 25 වොට් සමතාවයකින්. ඒ නිසා සෙල්සියස් 45 දක්වා පෙට්ටියේ උෂ්ණත්වය ඉහළ ගිහින් නැවතුණා. නමුත් මේ අවස්ථාවේදී 50 වොට් සමතාවයකින් තාපය ලැබෙන නිසා ඊට වඩා වැඩි උෂ්ණත්වයක් දක්වා ඉහළ ගිහිල්ලා තමයි නවතින්න ඕන. කොහොම වුණත් අපි හිතමුකෝ ඒ වැඩි උෂ්ණත්වයේ θ කියලා. එහෙම වුණොත් එහෙම ඒ θහිදී අපි ලියන්න පුළුවන් 50 සමානයි ka වාරයක් θ ඍණ 15. මේක දෙවෙනි සම්බන්ධතාවය. දැන් අපිට හොයන්න තියෙන්නේ මේ θ. අපි මේ සමීකරණ දෙක විසඳමු. මම බෙදන්නම් දෙකකින් 2 බෙදීම 1 50 බෙදීම 25 සමානයි ka කැපිලා යනවා. දෙවෙනි එකේ θ ඍණ 15 බෙදීම 45 ඍණ 15. 45න් 15ක් අඩු කරපුවම 30යි. 50 25න් බෙදුවහම 2යි. එතකොට 2 සමානයි θ ඍණ 15 බෙදීම 30. ඉතින් හරස් ගුණිතය දැම්මොත් 30 ගුණ කිරීම 2 60යි. එතකොට අපිට ලැබෙනවා θ ඍණ 15 සමානයි 60යි. θ සමානයි. එතකොට 60 එකතු කිරීම 15 75යි. ඒ කියන්නේ පෙට්ටිය ඇතුලේ තියෙන 25 වොට් බල්බය වෙනුවට 50 වොට් බල්බයක් පෙට්ටියට දාලා නියත උෂ්ණත්වයකට පත් වෙන්න ඉඩ හැරියොත් පෙට්ටිය අවසානයේ පත් වෙන නියත උෂ්ණත්වය තමයි
සෙල්සියස් 75 කියලා කියන්නේ. එක්තරා ස්කන්ධයක උෂ්ණත්වය කාමර උෂ්ණත්වයේදී සෙල්සියස් 80 දක්වා නැංවීමට එක්තරා ස්කන්ධයක උෂ්ණත්වයේ කාමර උෂ්ණත්වයේ සිට සෙල්සියස් 80 දක්වා නැංවීමට 600 කිලෝවොට් සමතාවයක් ඇති ගිල්ලුම් තාපකයක් භාවිතා කරන ලදී. එම ආරම්භක උෂ්ණත්වයේම පවතින ආරම්භක ජල ස්කන්ධයකටම බොයිලේරුවකින් සෙල්සියස් 100ක උෂ්ණත්වයේ පවතින හිමාලයේ යවූ විට එකම කාලයේ ඇතුළත එම උෂ්ණත්ව නැගුමම ලැබේ. දැන් මුලදී තියෙන එක්තරා ස්කන්ධයක කියලා එක්තරා ජල ස්කන්ධයක වෙන්න ඕනේ එතන. එක්තරා ජල ස්කන්ධයක උෂ්ණත්වයේ කාමර උෂ්ණත්වයේ සිට සෙල්සියස් 80 දක්වා වැඩි වීමට කියලා ගන්න. ඊට පස්සේ මම නවත්තපු තැන ඉඳලා දැන් කියනවා ආයේ බොයිලේරුවකින් විනාඩියට ග්‍රෑම් 16ක ජල ස්කන්ධයේ බැගින් වාෂ්ප වන්නේ නම් පරිසරයට තාපය හානි වීමක් සිදු නොවන්නේ යයි සලකා ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය සොයන්න. එතකොට ජලයේ විශිෂ්ට තාපධාරීතාවය 4200යි සෙල්සියස් අංශකයට කිලෝග්‍රෑමයට ජූල් කියලා දීලා තියෙනවා. දැන් මෙහෙමනේ මෙක්තරා ජල ස්කන්ධයක උෂ්ණත්වය සෙල්සියස් 80 දක්වා කාමර උෂ්ණත්වයේ ඉඳලා සෙල්සියස් 80 දක්වා වැඩි කරන්න 600 වොට් සමතාවය තියෙන ගිල්ලුම් තාපකයක් භාවිතා කරන්න පුළුවන් කියලා කියනවා. ගිල්ලුම් තාපකයක් භාවිතා කරලා හයිසියයි වොට් සමතාවයක් තියෙන ගිල්ලුම් තාපකයක් භාවිතා කරලා කාමර උෂ්ණත්වයේ ඉඳලා අපි හිතමු තීටා නෝට් කියලා කාමර උෂ්ණත්වයේ කාමර උෂ්ණත්වයේ සිට සෙල්සියස් 80 දක්වා උෂ්ණත්වය වැඩි කරන්න පුළුවන් එක්තරා ජල ස්කන්ධයක. එම ආරම්භක ජල ස්කන්ධයටම බොයිලේරුවකින් කියන්නේ මේ හිමාලයේ ලබා ගන්න පුළුවන් උපකරණයක් නේ බොයිලේරුව කියන්නේ. බොයිලේරුවකින් හිමාලයේ දුන්නොත් හිමාලයේ මිශ්‍ර වෙන්න සැලැස්සුවොත් ජලයේ මෙතන මේ බොයිලේරුවට බොයිලේරුවෙන් එන හිමාලය මේ ජලයේ සමග මිශ්‍ර කළොත් එම එකම කාලය ඇතුළත එම උෂ්ණත්ව නැගුමම සිදුවේ. එකම කාලය ඇතුළත එම උෂ්ණත්ව නැගුමම සිදු වෙනවා. එතකොට ඒ බොයිලේරුවෙන් ජලය වාෂ්ප කරන්නේ විනාඩියට ග්‍රෑම් 16යි. මිනිත්තුවට ග්‍රෑම් 16ක ජල ස්කන්ධයක් වාෂ්ප කරනවා බොයිලේරුව මගින්. එතකොට දැන් අපි හිතමු මේ වාෂ්ප කරන ජලය එහෙම නැත්නම් මේ ජල වාෂ්පයේ සියල්ලම මේ වාජනයේ තියෙන ජලය සමග මිශ්‍ර වෙනවා කියලා. වාජනය සමග තියෙන ජලය සමග මිශ්‍ර වෙනවා. එතකොට ජල වාෂ්ප මේ කාමර උෂ්ණත්වයේ තියෙන ජලය සමග මිශ්‍ර කිරීමෙනුත් මේ ජලයේ උෂ්ණත්වය සෙල්සියස් 80 දක්වා වැඩි කරන්න පුළුවන්. දැන් හිමාලය කාමර උෂ්ණත්වයේ තියෙන ජලය සමග මිශ්‍ර කරලා කොහොමද ඒ කාමර උෂ්ණත්වයේ ජලය වැඩි කරන්නේ? හිමාලය කාමර උෂ්ණත්වයේ තියෙන ජලය සමග මිශ්‍ර කළාම ඒ කාමර උෂ්ණත්වයේ තියෙන ජලයේ උෂ්ණත්වය සෙල්සියස් 80 දක්වා වැඩි වෙන්නේ කොහොමද? ඒක වෙන්නේ මෙහෙමයි.
දැන් සෙල්සියස් 100 තියෙන හිමාලය ජලය සමග මිශ්‍ර වෙනකොට කාමර උෂ්ණත්වයේ තියෙන ජලය සමග මිශ්‍ර වෙනකොට එහෙම නැත්නම් ඒ හිමාලයේ ජලය සමග ගැටෙනකොට හිමාලය ඝනීභවනය වෙනවා. හිමාලයේ ඝනීභවනය වෙද්දී වාෂ්පීකරණයේ ගුප්තතාපය පිට කරනවා. හිමාලයෙන් ගුප්තතාපය පිට කරනවා. ඒ පිට කරන ගුප්තතාපය අර කාමර උෂ්ණත්වයේ තියෙන භාජනයේ අඩංගු ජලය සමග මිශ්‍ර වෙනවා. ඒ භාජනයේ අඩංගු ජලය මගින් අවශෝෂණය කරගන්නවා. එතකොට ඒ ජලයේ උෂ්ණත්වය වැඩි වෙනවා. හැබැයි අර හිමාලයේ ඝනීභවනය වෙලා සීයේ ජලයේ බවට තමයිපත් වෙන්නේ. තවදුරටත් ඒ සීයේ ජලයේ මගින් තාපය පිට කරනවා. මොකද භාජනය තුල තියෙන ජලයේ උෂ්ණත්වය 100ට වඩා අඩුයිනේ. ඒ නිසා සීයේ ජලයේ මගින් තාපය තවදුරටත් පිට කරනවා. ඒ පිට කරන තාපය අර කාමර උෂ්ණත්වයේ තිබිලා හිමාලය මගින් තාපය අවශෝෂණය කරගෙන යම් උෂ්ණත්වයක් දක්වා දැන් වැඩි වෙලා තියෙන ජලය මගින් අවශෝෂණය කරනවා. එහෙම අවශෝෂණය කරද්දී ඒ ජලයේ උෂ්ණත්වය තවත් වැඩි වෙනවා. අර ඝනීභවනය වෙලා හිමාලයේ වශයෙන් තිබිලා ඝනීභවනය වෙච්ච ජලයේ උෂ්ණත්වය අඩු වෙනවා. එතකොට එහෙම අඩු වෙලා පද්ධතිය අවසානයේදී සෙල්සියස් 80 දක්වාම එනවා. ඒතර ඝනීභවනය වෙච්ච ජලය හිමාලයේ වශයෙන් තිබිලා ඝනීභවනය වෙච්ච ජලයේ උෂ්ණත්වය 100 ඉඳලා 80 දක්වා අඩු වෙනවා. භාජනයේ තියෙන කාමර උෂ්ණත්වයේ තිබිච්ච ජලයේ උෂ්ණත්වය ඒ කාමර උෂ්ණත්වයේ ඉඳලා 80 දක්වා වැඩි වෙනවා. ඒත් එක්කම භාජනයේ මගිනුත් මේ අවස්ථා දෙකේදීම තාපය අවශෝෂණය කරගන්න. ඒ කියන්නේ ගිල්ලුම් තාපකයේ මගින් රත් කරද්දිත් හිමාලයේ මිශ්‍ර කිරීම මගින් රත් කරද්දිත් ඒ අවස්ථා දෙකේදීම භාජනයේ මගින් තාපය අවශෝෂණය කරගන්නවා. ඉතින් මේ අවස්ථා දෙකේදීම භාජනයේ උෂ්ණත්වය කාමර උෂ්ණත්වයේ ඉඳලා සෙල්සියස් 80 දක්වා වැඩි වෙන හින්දා ඒ භාජනයේ මගින් අවශෝෂණය කරගන්න තාප ප්‍රමාණය සමානයි. ඒ වගේම ජලයේ මගින් අවශෝෂණය කරගන්න තාප ප්‍රමාණයත් අවස්ථා දෙකේදීම සමානයි. දැන් 600 කිලෝවොට් සමතාවයක් තියෙන ගිල්ලුම් තාපකයේ මගින් තාපය අරගෙන භාජනයේ සහ ජලයේ මගින් අවශෝෂණය කරගන්න තාපයත් ඒ වගේම හිමාලයේ මගින් තාපය අවශෝෂණය කරගෙන හිමාලයේ ඝනීභවනය වෙච්ච ජලයේ මගින් තාපය අවශෝෂණය කරගෙන අර භාජනයේ සහ ඒ තුල අඩංගු කාමර උෂ්ණත්වයේ තිබිච්ච ජලය අවශෝෂණය කරගන්න තාප ප්‍රමාණයත් සමාන වෙනවා. එතකොට එකම කාලය තුලදී ගිල්ලුම් තාපකයේ මගින් සහ හිමාලයේ මගින් මේ උෂ්ණත්ව අන්තරයට පත් කරන්න පුළුවන් නම් ඒ භාජනයේ සහ භාජනයේ තුල අඩංගු ජලය භාජනයේ සහ භාජනයේ තුල අඩංගු ජලය කාමර උෂ්ණත්වයේ ඉඳලා සෙල්සියස් 80 උෂ්ණත්වයට මේ ක්‍රම දෙක මගින්ම එකම කාලයක් තුලදී පත් කරන්න පුළුවන් නම් මොකක්ද අපිට එළඹෙන්න පුළුවන් නිගමනය? මොකක්ද එළඹෙන්න පුළුවන් නිගමනය? අපිට කියන්න පුළුවන් එහෙමනම් හිමාලයේ මගින් ජලය අඩංගු පද්ධතියට තාපය ලබා දෙන ශීඝ්‍රතාවය ගිල්ලුම් තාපකයේ මගින් තාපය ලබා දෙන ශීඝ්‍රතාවයට සමානයි කියලා. ඒ තාපය ලබා දෙන ශීඝ්‍රතාව දෙක සමාන වුණොත් තමයි එකම කාලය තුලදී එකම උෂ්ණත්ව අන්තරයකට පත් කරන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම මෙතන දීලා තියෙනවා බාහිරට තාපය හානි වෙන්නේ නැහැ කියලා. පරිසරය සමග තාප හුවමාරුවක් නැහැ කියලා. එහෙමනම් එකම කාලය තුලදී එකම උෂ්ණත්ව අන්තරයට පත්වීම සඳහා ඒ ක්‍රම දෙකෙන්ම තාපය ලබා දෙන ශීඝ්‍රතාව දෙක සමාන වෙන්න ඕන. ඒ කියන්නේ වාෂ්ප මගින් කොහොමද තාපය ලබා දෙන්නේ? මම කලින් පැහැදිලි කළා. වාෂ්ප ඝනීභවනය වෙනවා. මිනිත්තුවකට ග්‍රෑම් 16ක් වාෂ්ප හැදෙනවා. එහෙනම් ඒ වාෂ්ප සියල්ලම ජලයේ උෂ්ණත්වය ඉහළ නැංවීම සඳහා භාවිතා කරනවා කියලා අපි සැලකුවොත් එහෙම මිනිත්තුවකට ග්‍රෑම් 16ක් ඝනීභවනය වෙනවා. එතකොට තප්පරයකට ඝනීභවනය වෙන ග්‍රෑම් ගණන හොයන්න මේක 60න් බෙදන්න ඕන. කිලෝග්‍රෑම් ගණනක් බවට පත් කරන්න 10 ඍණ 3න් ගුණ කරන්න ඕන.
මිනිත්තුවකට ග්‍රෑම් 16ක් හිමාලයේ නිපද වෙනවා. එතකොට එහෙමනම් අපිට සලකන්න පුළුවන් මිනිත්තුවකදී ග්‍රෑම් 16ක් ජලය සමග මිශ්‍ර වෙනවා කියලා. එහෙනම් තප්පරයකට මිශ්‍ර වෙන ග්‍රෑම් ගන්න හොයන්න මේක 60න් බෙදන්න කිලෝග්‍රෑම් කරන්න 10^3න් ගුණ කරන්න. ওই ජලය ওই වාෂ්ප ටික ඝනීභවනය වෙනකොට පිට කරන ගුප්ත තාප ප්‍රමාණය හොයන්න. වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපයෙන් ඕක ගුණ කරන්න ඕන. ඊළඟට හිමාලය ජලයේ විදියට ඝනීභවනය වෙන්නේ සෙල්සියස් 100 උෂ්ණත්වයේදී. ඒ සෙල්සියස් 100 උෂ්ණත්වයේ තියෙන ජලය 100 සිට 80 දක්වා උෂ්ණත්වය අඩු කරනකොට පිට කරන තාප ප්‍රමාණය හොයන්න 16 බෙදීම 60 ගුණ කිරීම 10^3 ජලයේ විශිෂ්ට තාපධාරිතාවය 4200යි. 100 සිට 80 දක්වා උෂ්ණත්වය අඩු වෙන්නේ 100 අඩු කිරීම 80යි. මෙන්න ඒ ජලය 80 දක්වා උෂ්ණත්වය අඩු වෙනකොට පිට කරන තාප ප්‍රමාණය. ඒ වගේම අපි මෙතන අපිට ලැබෙන්නේ මේ 60න් බෙදලා මම අරගෙන තියෙන්නේ තප්පරයකදී ඝනීභවනය වෙන හිමාල ස්කන්ධය නිසා තප්පරයකදී පිට කරන තාප ප්‍රමාණය තමයි මේකෙන් ලැබෙන්නේ. ඒ කියන්නේ හිමාලයේ මගින් ජලය අඩංගු පද්ධතියට තාපය ලබා දෙන ශීඝ්‍රතාවය තමයි මේ ප්‍රකාශනයෙන් ලැබෙන්නේ. ඕක සමාන වෙන්න ඕන 600ට. මොකද ගිලුම් තාපකයේ මගිනුත් තාපය ලබා දෙන ශීඝ්‍රතාවය 600යි. ඔය දෙක සමාන වුණොත් තමයි මම අර කලින් කිව්වා වගේ එකම කාලයක් තුලදී එකම උෂ්ණත්ව අන්තරයකටපත් වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක සුළු කරන්නම්. 10^3 තන ගුණ බෙදන්න පුළුවන්. 0.2ක් කැපෙනවා. එතකොට 10^1 එන්නේ. ඒ 10^1 මෙතන 100න් 80ක් අඩු වුණාම 20යිනේ. ඒකෙත් බිඳුවක් අපිට දාන්න පුළුවන්. දැන් 16 බෙදීම 60 ගුණ කිරීම 10^3යි L. 16 බෙදීම 60 ගුණ කිරීම 42 ගුණ කිරීම 2 සමානයි 600යි. 60ට මෙහෙම බෙදන්නම් මම 60ට 6 ඒවා 10යි 42ට 7යි. 16 බෙදීම 60 ගුණ කිරීම 10^3යි L සමානයි 600. මෙන්න මේ ටික සුළු කරමු අපි. 16 ගුණ කිරීම 7 ගුණ කිරීම 2 බෙදීම 10. 16 ගුණ කිරීම 7 ගුණ කිරීම 2 බෙදීම 10. 22.4යි. එතකොට 600න් 22.4ක් අඩු කරන්න. 600 අඩු කිරීම 22.4 577.6යි. දැන් මම L උක්ත කරන්නම්. L සමානයි මේ 577.6 ගුණ කිරීම 60 බෙදීම 16. බෙදීම 10^3 කියලාත් එනවා. එතකොට මොකක්ද දෙන උත්තරේ බලමු අපි. 577.6 ගුණ කිරීම 60 බෙදීම 16. හොඳයි අපිට මෙන්න මේ උත්තරේ ලැබෙන්නේ. ලියන්න මෙතනින් ඒ උත්තරේ. L සමානයි 2166 ගුණ කිරීම 10^3යි කියලා එනවා. ඒ කියන්නේ 2.117 ආසන්න වශයෙන් ගුණ කිරීම 10/6යි කිලෝග්‍රෑමයට ජූල්. ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය. හොඳයි අපි ඊළඟ ගානට යමු. මෙහෙමයි ගාන. කැලරිමීටරයක් තුළ සෙල්සියස් බිඳුව උෂ්ණත්වයේ පවතින අයිස් ග්‍රෑම් 500ක ස්කන්ධයක් සහ ජලය ග්‍රෑම් 340ක ස්කන්ධයක් අඩංගු වේ. මිශ්‍රණයේ උෂ්ණත්වය සෙල්සියස් 20ක් බවට පත් කිරීමට
ජලය තුලින් යැවිය යුතු සෙල්සියස් 100 උෂ්ණත්වයේ පවතින හිමාලය ස්කන්ධය කොපමණද? දැන් කැලරිමීටරය තුල පවතින මුළු ජල ස්කන්ධය කොපමණද? පරිසරයේ සමග තාප හුමාරු වීමක් සිදු නොවන්නේයි සලකන්න. ඉතින් අයිස් වල විලයනයේ විශිෂ්ට ගුප්තතාපය 3.34 ගුණ කිරීම 10 වෙනි බලයයි. ඊළඟට ජලයේ විශිෂ්ට තාපධාරිතාවය 4200යි විදිහට දීලා තියෙනවා. කැලරිමීටරය තුළ 0 සෙල්සියස් උෂ්ණත්වයේ පවතින අයිස් ග්‍රෑම් 500ක් තියෙනවා. ඔය විදිහට කැලරිමීටරයේ තුල 0 සෙල්සියස් උෂ්ණත්වයේ පවතින අයිස් ග්‍රෑම් 500ක් සහ ජලය ග්‍රෑම් 340ක් තියෙනවා. අයිස් ග්‍රෑම් 500යි ජලය ග්‍රෑම් 340යි. මිශ්‍රණයේ උෂ්ණත්වය සෙල්සියස් 20 බවට පත් කිරීමට ජලය තුලින් යැවිය යුතු හිමාලය යැවිය සෙල්සියස් 100 උෂ්ණත්වයේ පවතින හිමාලය ස්කන්ධය කොපමණද? දැන් මේ පද්ධතිය දැන් අයිස් සහ ජලය අඩංගු මේ පද්ධතියේ තියෙන සෙල්සියස් බිඳුවේ. එතකොට මේ මිශ්‍රණයේ උෂ්ණත්වය සෙල්සියස් 20 බවට පත් කරන්න මේ ජලය තුලින් යැවිය යුතු හිමාලය ස්කන්ධය කොච්චරද කියලා අහන්නේ. ජලය තුලින් හිමාලය යැවුවොත් සෙල්සියස් 100 තියෙන හිමාලය මේ ජලය තුලින් යැවුවොත් හිමාලය මගින් තාපය පිට කරනවා. මොකද මේ පද්ධතියේ තියෙන සෙල්සියස් බිඳුවේ හිමාලයේ තියෙන සෙල්සියස් 100. හිමාලය මගින් තාපය පිට කරනවා. හිමාලය මගින් තාපය පිට කළා මුලින්ම සෙල්සියස් 100 ජලයේ බවට පත් වෙනවා. එතෙන්දී සෙල්සියස් 100 හිමාලයේ 100 ජලයේ බවට පත් වෙනකොට පිට කරන්නේ ගුප්ත තාපය. එතකොට 100 ජලයේ අවසානයේදී සෙල්සියස් 20 ජලයේ බවට පත් වෙනවා. මොකද පද්ධතිය අවසාන වශයෙන් සෙල්සියස් 20ට එන හින්දා. එතෙන්දී තාපය පිට කරනවා. එතකොට අපි ගත්තොත් මෙන්න මෙහෙම හිමාලය 100 හිමාලය තාපය පිට කළා 100 ජලයේ බවට පත් වෙනවා. ඒ 100 ජලය ඊළඟට සෙල්සියස් 20 ජලයේ බවට පත් වෙනවා. හැබැයි මෙතන මේ පද්ධතිය තියෙන්නේ සෙල්සියස් බිඳුවේ. සෙල්සියස් බිඳුවේ තියෙන පද්ධතිය සෙල්සියස් බිඳුවේ තියෙන පද්ධතියේ සෙල්සියස් බිඳුවේ ජලය තියෙනවා. සෙල්සියස් බිඳුවේ අයිස් තියෙනවා. එතකොට මේ පද්ධතිය සෙල්සියස් 20 දක්වා උෂ්ණත්වය වැඩි වෙනවා. පද්ධතියේ උෂ්ණත්වය සෙල්සියස් 20 දක්වා වැඩි වෙනකොට ඉස්සෙල්ලම සිද්ධ වෙන්නේ අයිස් ටික දිය වෙන එක. අයිස් ටික දිය වෙලා සෙල්සියස් බිඳුවේ අයිස් සෙල්සියස් බිඳුවේ ජලයේ බවට පත් වෙනවා. එතකොට ඒ අවශෝෂණය කරගන්නේ ගුප්ත තාපය. ගුප්ත තාපය අවශෝෂණය කරගෙන බිඳුවේ අයිස් මුලින්ම බිඳුවේ ජලයේ බවට පත් වෙනවා. එහෙම ජලයේ බවට පත් වෙච්චාම අයිස් ග්‍රෑම් 500ක් තියෙනවා. ග්‍රෑම් 500 බිඳුවේ ජලයේ බවට පත් වෙච්චාම එතකොට බිඳුවේ ජලයේ ග්‍රෑම් 840ක් වෙනවා ඔක්කොම. අයිස් ග්‍රෑම් 500යි තිබිච්ච ජලයේ ග්‍රෑම් 340යි. ඔක්කොම ග්‍රෑම් 840ක් වෙනවා. මේ ග්‍රෑම් 840 උෂ්ණත්වය තමයි සෙල්සියස් 20 දක්වා වැඩි වෙන්නේ. එතකොට
පරිසරයේ සමග තාප හුවමාරුවක් සිද්ධ වෙන්නේ නැහැ කියලා සලකන කියනවා. දැන් කැලරිමීටරය තුල පවතින මුළු ජල ස්කන්ධය කොපමණද? ඉතින් මෙතෙන්දී අත් වශයෙන්ම මේ සිදුවන තාප හුවමාරුව සමග සංසන්දනය කරනකොට අපිට කැලරිමීටරයේ මගින් අවශෝෂණය කරන තාප ප්‍රමාණය නොසලකා හරින්න පුළුවන්. මොකද බොහෝ විට කැලරිමීටරය හදලා තියෙන්නේ තඹ හෝ ඒ වගේ ලෝහයකින්. එහෙම වුණොත් එහෙම ඒ විශිෂ්ට තාපධාරිතාවය මේ ජලය එක්ක සංසන්දනය කරලා බලනකොට ගොඩක් කුඩයි. ඒ වගේම අයිස් වල විලයනේ විශිෂ්ට ගුප්ත තාපය, හිමාලයේ ඝනීභවනයේ විශිෂ්ට ගුප්ත තාපය, මේ වගේ තාප ප්‍රමාණ ගත්තොත් එහෙම ඒවා විශාලයි. ඉතින් ඒ තාප ප්‍රමාණත් සමග සංසන්දනය කරනකොට අපිට මෙතෙන්දි මේ කැලරිමීටරයේ තාපධාරිතාවය නොසලකා හරින්න පුළුවන්. ඒ අනුව කැලරිමීටරයේ උෂ්ණත්වය සෙල්සියස් 0 ඉඳලා සෙල්සියස් 20 දක්වා වැඩි වෙනවනේ. ඉතින් අර අයිස් ලබා ගන්න තාපයයි ජලය අවශෝෂණය කරගන්න තාපයයි දෙක සමග සංසන්දනය කරපුවාම කැලරිමීටරයේ අවශෝෂණය කරගන්න තාප ප්‍රමාණය අපිට නොසලකා හරින්න පුළුවන්. ඒ නිසා තමයි මේ කැලරිමීටරයේ සම්බන්ධ දත්තයක් මෙතන දීලා නැත්තේ. ඉතින් මෙතෙන්දී මේ දැන් කැලරිමීටරය තුල අඩංගු වෙන මුළු ජල ස්කන්ධය කොච්චරද කියන එක තමයි අහන්නේ. එතකොට පටන් ගන්නකොට අයිස් කුට්ටියේ සහ ඒකේ තිබිච්ච ජලයේ ස්කන්ධය ওই දෙකම ජලයේ බවට අවසානයේ පත් වෙන හින්දා අයිසුද්ධිය වෙලා ජලයේ බවට පත් වෙනවා. මේ එතකොට එතන ග්‍රෑම් 840ක් වෙනවා. ඉතින් අර හිමාලය ඝනීභවනයේ වුණාම තමයි මීට අමතරව තව ජලය එකතු වෙන්නේ. ඉතින් ඒ ඝනීභවනයේ වෙච්ච හිමාලය ස්කන්ධයත් හොයාගත්තොත් දැන් කැලරිමීටරය තුල තියෙන මුළු ජල ස්කන්ධය හොයන්න පුළුවන්. අර 840ට හිමාලයේ වශයෙන් ඝනීභවනයේ වෙච්ච හිමාලය ස්කන්ධයත් එකතු කරලා. ඉතින් අපිට දැන් කැලරිමීටරයේ විසින් අවශෝෂණය කරගන්න තාප ප්‍රමාණය නොසලකා හැරියොත් දැන් මෙතන සම්බන්ධයක් ලියන්න පුළුවන්. සීයේ හිමාලය සීයේ ජලයේ බවට පත් වෙනකොට පිට කරන ගුප්ත තාපය පිට කරන තාපයේත් ඒ සීයේ ජලයේ අවසානයේදී විස ජලයේ බවට පත් වෙනකොට පිට කරන තාපයේ එකතුව බිඳුවේ අයිස් බිඳුවේ ජලයේ බවට පත්වීමේදී අවශෝෂණය කරන තාපයේත් ඒ වගේම ඊට පස්සේ කැලරිමීටරය තුල අඩංගු වෙන මුළු ජල ප්‍රමාණය ග්‍රෑම් 840ක් වෙනවා. ඒ ග්‍රෑම් 840 සෙල්සියස් 20 දක්වා උෂ්ණත්වය වැඩි වීමේදී අවශෝෂණය කරන තාප ප්‍රමාණයත් එකතුවට සමාන කරලා අපිට මේ ගැටලුව විසඳන්න පුළුවන්. එහෙනම් මම ඉස්සෙල්ලාම ලියන්නම් හිමාලය ස්කන්ධයේ සිම්පල් m කියලා ගත්තොත් හිමාලය ඝනීභවනය වෙනකොට පිට කරන තාප ප්‍රමාණය m ගුණ කිරීම වාෂ්පීකරණ විශිෂ්ට ගුප්ත තාපයේ 2.3 ගුණ කිරීම 10/6 කියලා දීලා තියෙනවා. වාෂ්පීකරණ විශිෂ්ට ගුප්ත තාපය. ඒ නිසා ඔන්න හිමාලය ඝනීභවනය වීමේදී පිට කරන තාප ප්‍රමාණය මේකට එකතු කරන්න එම ඝනීභවනයේ ජලයේ සෙල්සියස් 100 ජලයේ බවට විදියට ඝනීභවනය වෙන හින්දා ඒ 100 ඉඳලා 20 දක්වා උෂ්ණත්වය අඩු කරනකොට පිට කරන තාප ප්‍රමාණය ඒක හොයන්න අපි ඩෙල්ටා Q සමාන MC ඩෙල්ටා තීටා කියන සමීකරණය පාවිච්චි කරන්න පුළුවන්. ඩෙල්ටා Q සමාන MC ඩෙල්ටා තීටා. ඒකෙන් එතකොට එන්නේ M ජල විශිෂ්ට දාපධාරිතාවය 4200යි ඩෙල්ටා තීටා කියන්නේ 100 ඍණ 20. 100න් 20ක් අඩු කරලා මම දාන්නම් එක සැරේම 80යි. ඊළඟට මේ තමයි මේ හිමාලය මගින් සහ හිමාලයේ ඝනීභවනය වීමෙන් ලැබෙන ජලය මගින් පිට කරන තාප ප්‍රමාණය. ඊට පස්සේ මම ලියන්න මේ අයිස් ග්‍රෑම් 500 බිඳුවේ ජලයේ බවට පත් වෙනකොට අවශෝෂණය කරන තාප ප්‍රමාණය. අයිස් ග්‍රෑම් 500ක් කියන්නේ කිලෝග්‍රෑම් 0.5යි. ඒ ගුප්ත තාපය අවශෝෂණය කරන ගුප්ත තාපය ස්කන්ධයේ ගුණ කිරීම විලේනේ විශිෂ්ට ගුප්ත තාපය කියන එකෙන් ලැබෙනවා. ස්කන්ධයේ 0.5යි. අයිස් වල විලේනේ විශිෂ්ට ගුප්ත තාපය 3.4 ගුණ කිරීම 10 පස්වෙනි බලය. ඊළඟට ඒ අයිසුයි දියවෙච්ච අයිස් දියවීමෙන් ලැබිච්ච ජලයයි භාජනයේ තිබිච්ච ජලයයි දෙකම දැන් සෙල්සියස් 0 තියෙන්නේ පටන් ගන්නකොට. එතන මුළු ජල ස්කන්ධය ගෑම 840යි. ඒ 840 බිඳුවේ ඉඳලා 20 දක්වා උෂ්ණත්වය වැඩි කරගන්නකොට අවශෝෂණය කරන තාපය අපිට හොයන්න පුළුවන් 840 ගුණ කිරීම 10 ඍණ 3යි කිලෝග්‍රෑම්.
විශිෂ්ටාපදාරිතාවේ 4200යි උෂ්ණත්වාන්තරය 0 සිට 20 දක්වා 20යි මේ විදිහට. ඉතින් අපි මේක සුළු කරමු. මේ ප්‍රකාශනය සුළු කරපුවාම අපිට සිම්පල් m සඳහා අගයක් ලබා ගන්න පුළුවන්. 2.3 m ගුණ කිරීම 10/6. මෙතන 4200 ගුණ කිරීම 80. 4200 ගුණ කිරීම 80 0.336 ගුණ කිරීම 10/6 කියලා ලියන්න පුළුවන්. සමානයි මේ පැත්තේ 0.5 ගුණ කිරීම 3.34 ගුණ කිරීම 10/5. මේ 10 ඍණ 3 මෙහෙම කැපෙනවා. 0.3ට 840 ගුණ කිරීම 4.2 ගුණ කිරීම 2. 0.5 3.34න් ගුණ කරපුවාම 1.67 ගුණ කිරීම 10/5 මේ දෙක ගුණ කරමු 840 ගුණ කිරීම 4.2 ගුණ කිරීම 2. අටසේ 40 ගුණ කිරීම 42 මේක 4.2 නෙමෙයි. හත්දාස් 560 ඒක 0.7.6 ගුණ කිරීම 10/5 කියලා ලියන්න පුළුවන්. හරි. දැන් මේ දෙක එකතු කළාම 2.3ට 0.336 එකතු කළාම 6යි 3යි 6යි 2.6යි 3යි 6යි m මෙතන m අකුර තියෙනවා මේ දෙකේම සමාන මේ දෙක එකතු කරමු. එතකොට මේ 6යි 7යි 6යි 7යි 13න් 3 එකක් ඉතුරුයි 1 1 2 2.2 2.3යි 7යි 6 ගුණ කිරීම 10/5 m හොයන්න මෙතන පදයක් අඩුයිනේ 2.6යි 3යි 6 ගුණ කිරීම 10/6 සිම්පල් m. එතකොට m හොයන්න 2.6යි 3යි 6 ගුණ කිරීම 10/6න් මේ පදේ බෙදන්න ඕන. එතකොට මෙහෙම එන්නේ m සමානයි 2.3යි 7යි 6 ගුණ කිරීම 10/5 බෙදීම 2.6යි 3යි 6 ගුණ කිරීම 10/6. තාපදාරීතාවයේ 25.2 සෙල්සියස් අංශකයට ජූල් වන කැලරිමීටරයක් තුල අයිස් සහ ජලයේ මිශ්‍රණයකින් ග්‍රෑම් 200ක ස්කන්ධයක් අඩංගු වේ. සෙල්සියස් 100 උෂ්ණත්වයේ පවතින වියලි හිමාලය කැලරිමීටරය තුලට ඇතුල් කළ විට අයිස් සියල්ලම දිය වී අවසාන වන විට පද්ධති ස්කන්ධයේ ග්‍රෑම් 10කින් වැඩි වේ. පරිසරයට තාපය හානි වීමක් සිදු නොවන්නේ යයි සලකා පළවෙනි කොටස කැලරිමීටරය තුල පළමුව පැවති අයිස් ස්කන්ධය දෙවෙනි කොටස තවත් වියලි හිමාලයේ ග්‍රෑම් 10ක ස්කන්ධයක් කැලරිමීටරය තුලට ඇතුල් කළ විට පද්ධතිය අවසාන උෂ්ණත්වය සොයන්න. අපිට දීලා තියෙනවා අයිස් වල විලයනේ විශිෂ්ට ගුප්ත තාපය 3.3 ගුණ කිරීම 10/5යි කියලා. කෙල්විනේට කිලෝග්‍රෑමයට ජූල්. ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය 2.3 ගුණ කිරීම 10/6යි කිලෝග්‍රෑමයට ජූල් කියලා දීලා තියෙනවා. සහ ජලයේ විශිෂ්ට තාපදාරීතාවය දීලා තියෙන්නේ 4200යි සෙල්සියස් අංශකයට කිලෝග්‍රෑමයට ජූල්. හොඳයි. එතකොට මේ තාපදාරීතාවයේ 25.2ක් වන කැලරිමීටරයක් තුල අයිස් සහ ජලය තියෙනවා. කැලරිමීටරය තුල අයිස් සහ ජලය තියෙනවා. අයිස් ජලය. දැන් මෙතන මේ අයිස් සහ ජලය මුළු ස්කන්ධය තමයි ග්‍රෑම් 200යි කියලා දීලා තියෙන්නේ.
අයිස් ස්කන්ධය වෙනම කොච්චරද කියලා දීලා නැහැ. මම ඒක සිම්පල් m කියලා ගන්නවා. අයිස් ස්කන්ධය සිම්පල් m. එතකොට මේකට මේ සෙල්සියස් 100 පවතින වියලි හිමාලය. වියලි හිමාලය කියන්නේ එතන සංසුද්ධ හිමාලය. 100 පවතින හිමාලයගේ ජල බිඳිති නැති හිමාලය. ගණේ භවණය වෙච්ච ජල බිඳිති නැති හිමාලයට තමයි මේ වියලි හිමාලය කියලා කියන්නේ. එතකොට සෙල්සියස් 100 පවතින වියලි හිමාලය මේකට ඇතුල් කරනවා. මේකට වියලි හිමාලය ඇතුල් කරනවා. කොච්චරද? යම් ප්‍රමාණයක් ඇතුල් කරනවා. එහෙම ඇතුල් කරන්නේ අයිස් ටික සියල්ලම දිය වෙලා අවසාන වෙන තුරු. ඉතින් අයිස් ටික සියල්ලම දිය වෙලා අවසාන වෙන තුරු මේ පද්ධතිය පවතින්නේ සෙල්සියස් බිඳුව උෂ්ණත්වයේ. සෙල්සියස් බිඳුව උෂ්ණත්වයේ. මොකද දැන් මුලින්ම අපිට දීලා නැහැ සෙල්සියස් බිඳුව කියලා. නමුත් මේක අපිට නිගමනය කරගන්න පුළුවන් මේ සෙල්සියස් බිඳුව උෂ්ණත්වයේ තමයි තියෙන්නේ කියලා. හේතුව දැන් අයිස් සහ ජලයේ මිශ්‍රණයක් නේ තියෙන්නේ. අයිස් සහ ජලයේ මිශ්‍රණයක් සමතුලිතව පවතින්න පුළුවන් උෂ්ණත්වය සෙල්සියස් බිඳුවයි. සෙල්සියස් බිඳුව මම මේ ගැන කලින් කියලා තියෙනවා. සෙල්සියස් බිඳුවේදී තමයි අයිස් විලයනය වෙන්නේ. වායුගෝල පීඩනය යටතේ. ඒ වගේම සෙල්සියස් බිඳුවේදී තමයි ජලය ඝනීකරණය වෙන්නේ. එතකොට මේ දෙකම සිද්ධ වෙන්න පුළුවන් උෂ්ණත්වය තමයි ඔය ද්‍රවාංකය කියලා හඳුන්වන සෙල්සියස් බිඳුව. අයිස් වල ද්‍රවාංකය කියලා හඳුන්වන සෙල්සියස් බිඳුව. ඒ නිසා සෙල්සියස් බිඳුවේදී තමයි අයිස් සහ ජලය සමතුලිතව තියෙන්න පුළුවන් පද්ධතියක. එහෙනම් අපිට නිගමනය කරගන්න පුළුවන් මේ ආරම්භයේදී මේ පද්ධතිය තියෙන්නේ සෙල්සියස් බිඳුවේ කියලා. ඒතර මේකට හිමාලය එකතු කරනකොට ඒ හිමාලය මුලින්ම සෙල්සියස් 100 ජලයේ බවට තමයි ඝනීභවණය වෙන්නේ. සෙල්සියස් 100 හිමාලය සෙල්සියස් 100 බවට 100 ජලයේ බවට ඝනීභවණය වෙනවා. එතකොට ඒ හිමාලය මගින් ගුප්ත තාපය පිට කරනවා. ඒ පිට කරන ගුප්ත තාපය අවශෝෂණය කරගන්නේ අයිස් මගින්. මේ අයිස් සහ ජලයේ මිශ්‍රණය අයිස් මගින් තමයි ඒක අවශෝෂණය කරගන්නේ. මොකද ජලය මගින් අවශෝෂණය කරගත්තොත් ජලයේ උෂ්ණත්වයේ බිඳුවේ ඉඳලා වැඩි වෙන්න බලනෝනේ. ඒතකොට වැඩි වෙන්න හදනකොට නැවතත් අයිස් වලින් ඒක අවශෝෂණය කරගෙන අයිස් ටික දිය වෙනවා. ඒ නිසා අපිට හිතන්න පුළුවන් මේ අයිස් ටික දිය වෙලා ඉවර වෙනකන් තාපය අවශෝෂණය කරන්නේ අයිස් මගින්. එතකොට අර හිමාලයේ ඝනීභවණය විවිධ පිට කරන තාපය මුලින් අයිස් මගින් අවශෝෂණය කරනවා. අයිස් දිය වෙලා සෙල්සියස් බිඳුවේ ජලයේ බවට පත් වෙනවා. එතකොට තවදුරටත් හිමාලයේ මේ වගේ එකතු කරන්න ඉස්සෙල්ලම සිද්ධ වෙන්නේ අයිස් ටික දිය වෙන එක. අයිස් ටික සම්පූර්ණයෙන්ම දිය වෙලා ඉවර වුණාට පස්සේ තමයි පද්ධතියේ උෂ්ණත්වය වැඩි වුණොත් වැඩි වෙන්නේ. නමුත් මේ හිමාලයේ එකතු කිරීම සිද්ධ කරන්නේ අයිස් ටික සම්පූර්ණයෙන් දිය වෙනකන් විතරයි. එතකොට අයිස් ටික සම්පූර්ණයෙන් දිය වෙනකන් හිමාලයේ එකතු කරලා බලනකොට පද්ධතියේ ස්කන්ධය ග්‍රෑම් 10කින් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ එහෙමනම් මේකට එකතු කරලා තියෙන හිමාලය ස්කන්ධය ග්‍රෑම් 10යි. ග්‍රෑම් 10ක් හිමාලය එකතු කරපුවාම තමයි ග්‍රෑම් 10ක් ඝනීභවණය වෙන්නේ. ඒ අනුව තමයි ස්කන්ධය ග්‍රෑම් 10කින් වැඩි වෙන්නේ. ඉතින් මම ආපහු යන්නම් අර කලින් කිව්ව කතාවට. හිමාලය ඉස්සෙල්ලම සෙල්සියස් 100 ජලයේ විදියට ඝනීභවණය වෙනවා. සෙල්සියස් 100 ජලයේ විදියට ඝනීභවණය වෙනකොට එතන ගුප්ත තාපය පිට කරනවා. ඒ තාපය අවශෝෂණය කරගන්නේ අයිස් මගින්. ඊට පස්සේ සෙල්සියස් 100 ජලය නැවතත් සෙල්සියස් බිඳුව බවටම පත් වෙන්න ඕන. මොකද පද්ධතිය අවසානයේදී සෙල්සියස් බිඳුව උෂ්ණත්වයමයි පවතින්නේ. දැන් අයිස් ටික දී වෙනකන් විතරනේ හිමාලය එකතු කරන්නේ. ඒ නිසා පද්ධතිය අවසානයේදී එළඹෙන්නේ මේ ක්‍රියාවලිය අවසානයේදී සෙල්සියස් බිඳුව උෂ්ණත්වයේ තියෙන්නේ. ඒ නිසා අර ජලය සෙල්සියස් 100 තියෙන ජලය සෙල්සියස් බිඳුව දක්වාම උෂ්ණත්වය අඩු වෙනවා. එහෙම අඩු වෙද්දී ඒ මගිනුත් තාපය පිට කරනවා. ඉතින් පරිසරයේ සමග තාප හුමාරුවක් සිද්ධ වෙන්නේ නැති නිසා හිමාලයේ ඝනීභවණය වීමේදී
ඝනීභවනය වීමේදී පිට කරන ගුප්ත තාපයේත් ඒ ඊට පස්සේ සීයේ ජලයේ බිඳුවේ ජලයේ බවට පත් වෙනකොට පිට කරන තාපයේත් එකතුව අයිස් දියවීම සඳහා පද්ධතිය මගින් අවශෝෂණය කරගත්ත තාප ප්‍රමාණයට සමාන වෙනවා. මෙතෙන්දී කැලරිමීටරයේ තාපධාරීතාවය අපේ ගණනයට අදාළ වෙන්නේ නැහැ. මොකද හේතුව කැලරිමීටරය සහ පද්ධතියේ උෂ්ණත්වය බිඳුවට වඩා වැඩි වෙන්නේ නැති නිසා. අයිස් ටික දිය වෙනකන් විතරනේ හිමාලයේ එවන්නේ. ඒ නිසා පද්ධතියේ උෂ්ණත්වය බිඳුවට වඩා වැඩි වෙන්නේ නැහැ. මොකද අයිස් ටික දිය වුණාට පස්සේ අයිස් ටික දිය වීමෙනුත් පස්සේ තවදුරටත් හිමාලයේ මිශ්‍ර කළොත් විතරයි උෂ්ණත්වය බිඳුවට වඩා වැඩි වෙන්නේ. අයිස් ටික දිය වෙලා ඉවර වෙනතුරුම පද්ධතියේ උෂ්ණත්වය සෙල්සියස් බිඳුවෙම පවතිනවා. ඒ නිසා මෙතෙන්දී අයිස් දියවීමට අවශෝෂණය කරගන්න තාප ප්‍රමාණය සමාන වෙනවා අර හිමාලය ඝනීභවනය වීමේදීත් ඉන්පස්සේ ඒ ජලය බිඳුව දක්වා අඩු වීමේදීත් පිට කරන තාප ප්‍රමාණයට. ඉතින් මේකේ තියෙන අයිස් ස්කන්ධය මම ග්‍රෑම් සිම්පල් m කියලා ගත්තා. අයිස් දියවීමේදී අවශෝෂණය කරන තාප ප්‍රමාණය ml වලින් ලැබෙනවා. L කියලා කියන්නේ අයිස් වල විලයනේ විශිෂ්ට ගුප්ත තාපය. අපිට ඒක දීලා තියෙනවා 3.3 ගුණ කිරීම 10 වෙනි බලය කියලා. ඊළඟට හිමාලයේ ග්‍රෑම් 10ක් ඝනීභවනය වෙලා තියෙනවා කියලා අපිට හොයාගන්න පුළුවන්. මොකද හිමාලය පද්ධති ස්කන්ධයේ ග්‍රෑම් 10කින් වැඩි වෙන හින්දා. ඒතර හිමාලයේ ග්‍රෑම් 10 ඝනීභවනය වීමේදී පිට කරන තාප ප්‍රමාණය හොයන්න 10 ගුණ කිරීම 10 ඍණ 3යි 1 කිලෝග්‍රෑම් වලින් මේක විශිෂ්ට ගුප්ත තාපයෙන් ගුණ කරොත් හිමාලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපයේ 2.3 ගුණ කිරීම 10.6. ඔකට එකතු කරන්න ඊට පස්සේ ග්‍රෑම් 10 සෙල්සියස් බිඳුව දක්වාම උෂ්ණත්වය අඩු වෙනකොට පිට කරන තාප ප්‍රමාණය. ඉතින් ඒක අපි ලබා ගන්නේ ඩෙල්ටා Q සමානයි mc ඩෙල්ටා තීටා කියන සූත්‍රයෙන්. එතකොට හිමාලය ඒ ඝනීභවනය වෙන ජල ස්කන්ධයේ ග්‍රෑම් 10යි 10 ගුණ කිරීම 10 ඍණ 3යි කිලෝග්‍රෑම්. c ජලයේ විශිෂ්ටතාවධාරීතාවය 4200යි ඩෙල්ටා තීටා කියන්නේ 100 අඩු කිරීම බිඳුව 100යි. ඔය විදිහට 3.3 ගුණ කිරීම 10.5 සිම්පල් m මේක මම සුළු කරන්නම් 10 ඍණ 3 10.6න් ගුණ කළාම 10.3යි 2.3 ගුණ කිරීම 13 වෙනි බලය ගුණ කිරීම 10 කියලා එන්නේ. එතකොට 23 ගුණ කිරීම 13 වෙනි බලය එකතු කිරීම මෙතන මම බිංදු කපලා දාන්නම් මේ ටික 42 ගුණ කිරීම 100 කියලා එන්නේ. අපිට ලියන්න පුළුවන් 4.2 ගුණ කිරීම 13 වෙනි බලය කියලා. මේ දෙක එකතු කරන්න 23ට 4.2ක් එකතු කරපුවාම 27.2යි ගුණ කිරීම 13 වෙනි බලය. මේ පැත්තේ 3.3 ගුණ කිරීම 15 වෙනි බලයයි සිම්පල් m. m සමානයි 27.2 ගුණ කිරීම 13 වෙනි බලය බෙදීම 3.3 ගුණ කිරීම 15 වෙනි බලය. විසිහතයි දශම දෙක බෙදන්න 3.3 8.2.4 8.2.4 ගුණ කිරීම 13 10 බෙදුවහම 10 ඍණ 2යි කියලා එනවා. ඉතින් මේක අපිට ලියන්න පුළුවන් 82.4 ගුණ කිරීම 10 ඍණ 3යි කියලා. ඒ කියන්නේ 82.4 ග්‍රෑම්. එතකොට ආරම්භයේදී මේ පද්ධතියේ තිබුණ ජල මේ අයිස් ස්කන්ධේ ග්‍රෑම් 82.4යි. ඉතින් ඊළඟ කොටස හදනකොට නම් අපිට මේ වැදගත් වෙනවා ඔය කැලරිමීටරයේ තාපධාරීතාවය. ඊළඟ කොටසේ අහන්නේ මේ තවත් හිමාලයේ ග්‍රෑම් 10ක් ස්කන්ධයක් කැලරිමීටරය තුලට ඇතුල් කළ විට පද්ධතිය අවසාන උෂ්ණත්වය කොච්චරද කියලානේ. දැන් මේ අවස්ථාවේදී අයිස් ටික සම්පූර්ණයෙන්ම දිය වෙලා ඉවරයි දැන් හිමාලයේ එවලා.
දැන් සම්පූර්ණ සෙල්සියස් බිඳුවේ ජලය තියෙන්නේ. සෙල්සියස් බිඳුවේ ජලය තියෙන්නේ. කොච්චරද? අර හිමාලය ග්‍රෑම් 10කුත් එකතු වෙච්ච හින්දා තිබිච්ච ග්‍රෑම් 200යි ඔක්කොම ග්‍රෑම් 210ක් ජලය තියෙනවා. ජලය ග්‍රෑම් 210ක් දැන් තියෙනවා පද්ධතිය සෙල්සියස් බිඳුව උෂ්ණත්වයේ තියෙන. දැන් මේ කියන පද්ධතියට තමයි තවත් හිමාලය එකතු කරන්නේ. කොච්චරද? ග්‍රෑම් 10ක්. තවත් හිමාලය එකතු කරන්නේ ওই පද්ධතියට. තවත් හිමාලය ග්‍රෑම් 10ක් එකතු කරන්නේ මේ පද්ධතියට. දැන් මොකද වෙන්නේ? සීයේ හිමාලයනේ. සීයේ හිමාලය. ඒ සීයේ හිමාලය ඉස්සෙල්ලම සීයේ ජලයේ බවට පත් වෙනවා. එතකොට සීයේ හිමාලය ග්‍රෑම් 10යි එකතු කරන්නේ. ඒ සීයේ හිමාලය ඉස්සෙල්ලම සීයේ ජලයේ බවට පත් වෙනවා. ඝනීභවන වෙනවා. එතකොට පිට කරනවා ගුප්ත තාපය. ඊළඟට අපි හිතමු පද්ධතිය අවසාන වශයෙන් පත් වෙන්නේ තීට උෂ්ණත්වයකට කියලා. අර සීයේ ජලයේ ටික තීට උෂ්ණත්වයේ දක්වා උෂ්ණත්වය අඩු වෙනවා. එතකොටත් තාපය පිට කරනවා. දැන් තාපය පිට කරන ක්‍රම දෙකක් තියෙනවානේ. සීයේ හිමාලයේ සීයේ ජලයේ බවට ඝනීභවනය වෙනකොට තාපය පිට කරනවා ගුප්ත තාපය. ඒ සීයේ ජලය තීට උෂ්ණත්වයේ ජලයේ දක්වා උෂ්ණත්වය අඩු වෙනකොට තාපය පිට කරනවා. කොහොමද තාපය ලබා ගන්න එතකොට දැන්? කැලරිමීටරය සහ ජලය අඩංගු පද්ධතියක් නේ තියෙන්නේ. කැලරිමීටරය සහ ජලය අඩංගු පද්ධතියක් තියෙන්නේ. ඒ පද්ධතියේ උෂ්ණත්වය දැන් තියෙන්නේ බිඳුවේ. ආරම්භයේදී. ඒ පද්ධතියේ උෂ්ණත්වයේ බිඳුවේ ඉඳලා තීට දක්වා වැඩි වෙනවා. මෙතනදී තාපය පිට කරනවා. මේ ක්‍රියාවලියේදී තාපය ලබා ගන්නවා. දැන් තාපය ලබා ගන්නේ කැලරිමීටරයෙන් තාපය ලබා ගන්නවා. කැලරිමීටරය අඩංගු ජලය ග්‍රෑම් 210ක් තියෙනවා. ඒ මගින් තාපය ලබා ගන්නවා. හිමාලය ඝනීභවනය වෙනකොට තාපය පිට කරනවා. ඒ ඝනීභවනය වෙච්ච ජලය තීට දක්වා උෂ්ණත්වය අඩු වෙනකොට තාපය පිට කරනවා. එතකොට පිට කළ තාප ප්‍රමාණය ලබාගත් තාප ප්‍රමාණයට සමාන වෙනවා. පරිසරයට තාප හානියක් සිද්ධ වෙන්නේ නැත්නම්. අපිට ඉතින් දීලා තියෙනවා මේක උපකල්පනයක් විදිහට පරිසරයට තාපයේ හානි වීමක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. හොඳයි මම මේකට දැන් අදාළ ප්‍රකාශනය ලියන්නම්. හිමාලය ග්‍රෑම් 10ක් එකතු කරන්නේ හිමාලය ග්‍රෑම් 10 මගින් පිට කරන තාප ප්‍රමාණය ග්‍රෑම් 10 කිලෝග්‍රෑම් කරන්න 10 ඍණ 3න් ගුණ කරන්න ඕන. හිමාලයේ විශිෂ්ට ගුප්ත තාපය වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය අපිට දීලා තියෙනවා 2.3 ගුණ කිරීම 10/6යි. ඊළඟට ඒ ඝනීභවනය වෙන ජලය ග්‍රෑම් 10 කිලෝග්‍රෑම් කරන්න 10 ඍණ 3න් ගුණ කරන්න 100 ඉඳලා තීට දක්වා උෂ්ණත්වය අඩු කරනකොට පිට කරන තාප ප්‍රමාණය හොයන්න පුළුවන් ඩෙල්ටා Q = MC ඩෙල්ටා තීට සමීකරණය භාවිතා කරලා. ඒක විශිෂ්ටාපචාරිතය ජලයේ විශිෂ්ටාපචාරිතාවය 4200යි. ඩෙල්ටා තීටා උෂ්ණත්වන්තරයේ CA සිට තීට දක්වා එන්නේ 100 ඍණ තීටා. ඔන්න පිට කරන තාපය. ඔක සමානයි අවශෝෂණය කරන තාපයට. තාපය අවශෝෂණය කරන්නේ කැලරිමීටරය මගින්. කැලරිමීටරේ තාප ධාරිතාවය 25.2යි. ඒ ගුණ කිරීම මෙපත් වෙන උෂ්ණත්ව අන්තරය
බිඳුව ඉඳලා තීට දක්වා වෙන්නේ තීට. එකතු කිරීම ජලයේ ග්‍රෑම් 210ක් තියෙනවා ආරම්භයේදී සෙල්සියස් බිඳුවේ. ඒ සෙල්සියස් බිඳුවේ තියෙන ජලයේ තීට දක්වා උෂ්ණත්වය වැඩි කරගන්නවා. ඒ වැඩි කරගන්නකොට අවශෝෂණය කරන තාපය ඩෙල්ටා Q සමානයි mc ඩෙල්ටා තීට මගින් ගන්න පුළුවන්. ග්‍රෑම් 200 කිලෝග්‍රෑම් කරන්න මම 10 ඍණ 3ෙන් ගුණ කරන්නම්. C 4200යි. ඩෙල්ටා තීට කියලා කියන්නේ තීටා. තීට ඍණ බිඳුව කියන්නේ තීටා. ඔන්න ඔය විදිහට ලැබෙනවා අපිට අවශෝෂණය කරගත්ත තාප ප්‍රමාණය. දැන් මම සුළු කරලා මේ උඩින් ලියනවා. 10 ඍණ 3 ගුණ කිරීම 10. 10 6 වෙනි බලය. එතන 10 ධන 3ක් කියලා එනවා. 2.3 ගුණ කිරීම 10 23යි. 23 ගුණ කිරීම 10 3 වෙනි බලයයි. මෙතන මේ 10 ඍණ 3 මේ බිංදු 3ට කපලා දාන්න පුළුවන්. එතකොට 42 ගුණ කිරීම 100 ඍණ තීටා. තව මෙතන 25.2යි තීටා. එකතු කිරීම මේ 10 ඍණ 3 කැපුවොත් බිංදු 3කට 21 ගුණ කිරීම 42 ගුණ කිරීම තීටා. දැන් සුළු කරන්න ඕන. 23 ගුණ කිරීම 10 3යි කියන්නේ 23000යි. 42 100ෙන් ගුණ කරපුවම 4200යි. ඍණ 42යි තීටා. ධන 25.2යි තීටා. 21 42ෙන් ගුණ කරන්න. 882යි. 882යි තීටා. මේ දෙක එකතු කරන්න පුළුවන් 23000 තව බිඳුවක් එන්න එපා. 23000යි 4200 එකතු කරපුවම 27200. මේ තීටා අඩංගු පද ටික ඔක්කොම මම අනිත් පැත්තට ගෙනියන්නම්. 25.2යි තීටා 882යි තීටා එකතු කිරීම 42යි තීටා. මේ ටික එකතු කරන්න 949.2යි තීටා. තීටා සමානයි 27200 බෙදීම 949.2. විසිඅටයි දශම 6.5 කියලා එන උත්තරේ. එබනම් තවත් හිමාලයේ ග්‍රෑම් 10ක් අර අයිස් දිය වෙච්ච කලින් පද්ධතියට එකතු කළාට පස්සේ පද්ධතියපත් වෙන නව උෂ්ණත්වය සෙල්සියස් 28.6.5යි. සෙල්සියස් 15 උෂ්ණත්වයේ පවතින ස්කන්ධය ග්‍රෑම් 5ක් වන තැඹ කැබැල්ලක් ස්වකීය තාපාංකය වන ඍණ 83යි සෙල්සියස් උෂ්ණත්වයේ පවතින ද්‍රව ඔක්සිජන් තුලට ඇතුල් කරන ලදී. ද්‍රව ඔක්සිජන් වලින් කොටසක් වාෂ්ප වීමෙන් සෑදෙන වායුවේ පරිමාව සෙල්සියස් 15 උෂ්ණත්වයේදී සහ 1.03 ගුණ කිරීම 10.5 පැස්කල් පීඩනයකදී ඝන සෙන්ටිමීටර 123ක් වේ. සම්මත උෂ්ණත්ව පීඩන තත්ත්වය යටතේදී ඔක්සිජන් වල ඝනත්වය 1.43යි ඝන මීටරයට කිලෝග්‍රෑම්ද වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය 2.14 ගුණ කිරීම 10.2යි කිලෝග්‍රෑමයට ජූල්ද වේ. ඍණ 183යි සෙල්සියස් සහ 15යි සෙල්සියස් අතර තඹවල මධ්‍යන විශිෂ්ට තාපධාරීතාවය කොපමණද? දැන් මේ ද්‍රව ඔක්සිජන් තියෙන්නේ ඒ ද්‍රව ඔක්සිජන් වල තාපාංකේ
ද්‍රව ඔක්සිජන් වල තාපාංකය -183යි සෙල්සියස්. එතකොට භාජනයක තියෙනවා ද්‍රව ඔක්සිජන් තාපාංකයේ -183යි සෙල්සියස්. මේකට දාන්නේ ග්‍රෑම් 0.5ක ස්කන්ධයක් තියෙන තඹ කැබැල්ල. 0.5 ග්‍රෑම් තඹ කැබැල්ලක් තමයි දාන්නේ. ඒ වගේම සෙල්සියස් 15 උෂ්ණත්වයේ තියෙන්නේ. ඒ තඹ කැබැල්ලේ උෂ්ණත්වය සෙල්සියස් 15යි. දැන් මේ ද්‍රව ඔක්සිජන් වලින් කොටසක් තමයි වාෂ්පීකරණය වෙන්නේ. කොටසක් වාෂ්පීකරණය වෙනවා. කොටසක් වාෂ්පීකරණය වෙනවා කියලා කියන්නේ මේ පද්ධතියේ තව කොටසක් ඉතුරු වෙනවා කියන එකනේ. තව කොටසක් ඉතුරු වෙනවා නම් උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. හරිද? තව කොටසක් ඉතුරු වෙනවා නම් ඒ ද්‍රව ඔක්සිජන් අඩංගු බඳුනේ ඒ පද්ධතියේ උෂ්ණත්වය -183ෙම තියෙනවා. මොකද ඉතුරු කොටස තියෙන්න ඕනේ මේ උෂ්ණත්වයනේ. ඒ නිසා එහෙමනම් මොකද්ද වෙන්නේ? අර සෙල්සියස් 15 තඹ කැබැල්ලක් -183 උෂ්ණත්වයටමපත් වෙනවා. ඒකයි වෙන්නේ. එතකොට තඹ කැබැල්ල සෙල්සියස් 15 උෂ්ණත්වයේ ඉඳලා සෙල්සියස් -183 දක්වා උෂ්ණත්වය අඩු වෙනකොට තඹ කැබැල්ලෙන් තාපය පිට කරනවා. ඒ පිට කරන තාපය ඔක්සිජන් වාෂ්පීකරණය වීම සඳහා අවශෝෂණය කරනවා. එතකොට තඹ කැබැල්ලෙන් පිට කරන තාප ප්‍රමාණය අපිට හොයන්න පුළුවන් ඩෙල්ටා Q සමානයි mc ඩෙල්ටා තීටා කියන සමීකරණය භාවිතා කරලා ඔක්සිජන් වාෂ්පීකරණය වීමේදී අවශෝෂණය කරන තාප ප්‍රමාණය ඩෙල්ටා Q සමානයි ml වලින් හොයන්න පුළුවන්. L කියලා කියන්නේ ඔක්සිජන් වල වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය. එතකොට අපිට දැනගන්න ඕන වෙනවා ඔක්සිජන් ස්කන්ධය වාෂ්පීකරණය වෙච්ච ඔක්සිජන් ස්කන්ධය දැනගන්න ඕන මේ සමීකරණය යොදන්න නම්. තඹ කැබැල්ලට අදාළ දත්ත ටික අපි ගත්තොත් එහෙම තඹ කැබැල්ලේ ස්කන්ධය දීලා තියෙනවා. එතකොට පත් වෙන උෂ්ණත්ව අන්තරය සෙල්සියස් 15 ඉඳලා -183 දක්වා අඩු වෙන නිසා උෂ්ණත්ව අන්තරය අපිට හොයාගන්න පුළුවන්. විශිෂ්ට තාපධාරීතාවය තමයි මධ්‍යන විශිෂ්ට තාපධාරීතාවය තමයි හොයන්න තියෙන්නේ. එතකොට මෙතනදී ස්කන්ධය දන්නවා නම් તો වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය දීලා තියෙන නිසා ඔක්සිජන් වල අපිට පුළුවන් මේ දෙක සමාන කරලා මේ C හොයන්න. එහෙමනම් අපි දැනගන්න ඕන දැන් ඔක්සිජන් ස්කන්ධය කොච්චරද කියලා. මෙතන වාෂ්පීකරණයේ වෙච්ච ඔක්සිජන් ස්කන්ධය. ඉතින් ඒ ඔක්සිජන් ස්කන්ධය හොයා ගැනීම සඳහා අපිට දත්ත දීලා තියෙනවා. සෑදෙන වායුවේ සෙල්සියස් 15 දී සහ 1.03 ගුණ කිරීම 10.5 පැස්කල් කියන පීඩනයේදී පරිමාව දීලා තියෙනවනේ ඝන සෙන්ටිමීටර් 123යි කියලා. ඒ වගේම අපිට ආපහු දීලා තියෙනවා සම්මත උෂ්ණත්ව පීඩන තත්වයේදී ඔක්සිජන් වල ඝනත්වය 1.43 ඝන මීටරයට කිලෝග්‍රෑම්. දැන් ඔය දත්ත භාවිතා කරලා අපිට පුළුවන් වාෂ්පීකරණය වෙච්ච ඔක්සිජන් ස්කන්ධය කොච්චරද කියලා හොයන්න. දැන් මේ වාෂ්පීකරණය වෙච්ච ඔක්සිජන් ස්කන්ධයේ සෙල්සියස් 15 උෂ්ණත්වයේදී 1.03 ගුණ කිරීම 10.5 පැස්කල් කියන පීඩනයේදී පරිමාව 123යි ඝන සෙන්ටිමීටර්. ඉතින් අපි දැන් හොයාගමු සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඔක්සිජන් පරිමාව කොච්චරද කියලා. ඒ ඔක්සිජන් ස්කන්ධේ කොච්චර පරිමාවක් ගන්නවද කියලා. එතකොට සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඝනත්වය දීලා තියෙන නිසා ඝනත්වයේ පරිමාවෙන් ගුණ කරලා අපිට
ඔක්සිජන් ස්කන්ධය ගණනය කරන්න පුළුවන්. දැන් සෙල්සියස් 15 දී 1.03 ගුණ කිරීම 10.5 පැස්කල් පීඩනයකදී ඔක්සිජන් වල ඝනත්වය 123 ඝන සෙන්ටිමීටරනේ. එතකොට අපි හොයමු සමත උෂ්ණත්ව පීඩනය කියලා කියන්නේ සෙල්සියස් බිඳුවේදී සමත උෂ්ණත්වයක ගුණ කිරීම 10.5 පැස්කල් වගේම එතෙන්දී පරිමාවයි අපි හොයාගන්න ඕන. කොහොමද ඒක හොයන්නේ? ඒක හොයන්න පුළුවන් අවස්ථා සමීකරණය ලියලා. P1 V1 යට T1 සමානයි P2 V2 යට T2. එතකොට 15 දී පීඩන 1.03 ගුණ කිරීම 10.5 පරිමාව 123 කියලා ආදේශ කරන්නම් මම ඝන සෙන්ටිමීටර වලින්. උෂ්ණත්වය සෙල්සියස් 15යි කියන එක අපි කෙල්වින් වලට පත් කරගන්න ඕන. 273ට 15ක් එකතු කරලා සෙල්සියස් උෂ්ණත්වය කෙල්වින් බවට පත් කරන්න පුළුවන්. 273යි 15යි 278යි 288යි. සමානයි P2 සමත උෂ්ණත්ව පීඩනය එක ගුණ කිරීම 10.5යි පරිමාව තමයි අපි හොයන්න ඕන. සෙල්සියස් බිඳුව කියන්නේ කෙල්වින් 273යි. 10 පස්වෙනි බලය ඔහම කැපෙනවා. මේක අපිට V උක්ත කරගත්තොත් ලැබෙන්නේ V සමානයි 1.03 ගුණ කිරීම 273 ගුණ කිරීම 123 බෙදීම 288. එකසිය 20.09 ආසන්න වශයෙන් 120.1 ඝන සෙන්ටිමීටර කියලා ගන්නම්කෝ. හොඳයි. දැන් අපි හොයාගත්තා සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඔක්සිජන් වල පරිමාව. ඒ වගේම සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඔක්සිජන් වල ඝනත්වය දීලා තියෙන නිසා සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඔක්සිජන් ස්කන්ධය හොයමු. හැබැයි ඉතින් සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඔක්සිජන් ස්කන්ධය කියලා හෙව්වට ඒ වාෂ්පීකරණය වෙච්ච ඔක්සිජන් ස්කන්ධයත් ඒකමයි. මොකද උෂ්ණත්වය වෙනස් වෙනකොට පරිමාව වෙනස් වුණාට පීඩනය වෙනස් වුණාට ස්කන්ධය වෙනස් වෙන්නේ නැහනේ. ඒ නිසා ස්කන්ධය ඒකමයි. ඒ ස්කන්ධය අපිට ලැබෙනවා 120.1 ඝන සෙන්ටිමීටර කියන එක ඝන මීටර කරන්න 10 3ෙන් ගුණ කරන්න ඝනත්වය 1.43යි ඝන මීටරයට කිලෝග්‍රෑම්. එතකොට 120.1 ගුණ කිරීම 1.43 අපිට ලැබෙනවා 171.74 171.74 ගුණ කිරීම 10 කිලෝග්‍රෑම්. හරි, දැන් අපිට පුළුවන් මෙන්න මේ ඔක්සිජන් වාෂ්පීකරණය වීමේදී අවශෝෂණය කරන ගුප්ත තාප ප්‍රමාණය තඹ කැබැල්ල සෙල්සියස් 15 උෂ්ණත්වයේ ඉඳලා -183 කියන උෂ්ණත්වයට පත් වෙනකොට පිට කරන තාප ප්‍රමාණයට සමාන කරන්න. එතකොට ඔක්සිජන් අවශෝෂණය කිරීමේදී පිට කරන ගුප්ත තාප ඔක්සිජන් වාෂ්පීකරණය වීමේදී පිට කරන ගුප්ත තාප ප්‍රමාණය පිට කරන ගුප්ත තාප ප්‍රමාණයට සමාන කරන්න. එතකොට ඔක්සිජන් අවශෝෂණය කරන ගුප්ත තාප ප්‍රමාණය ස්කන්ධය 171.74යි ගුණ කිරීම 10 ඔක්සිජන් වල වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය 2.14 ගුණ කිරීම 10 තඹ කැබැල්ල සෙල්සියස් 15 ඉඳලා ඍණ 183 දක්වා උෂ්ණත්වය අඩු වෙනකොට පිට කරන තාප ප්‍රමාණය
තඹ කැබැල්ල ස්කන්ධයේ ග්‍රෑම් 0.5 මේක කිලෝග්‍රෑම් කරන 10 ඍණ 3ෙන් ගුණ කරන්න තඹවල විශිෂ්ටාපදාරිතය විසි උෂ්ණත්ව අන්තරය 15 අඩු කිරීම 183 198යි. එතකොට අපිට මෙතන ලැබෙනවා 2.1 මේ පැත්තේ දෙපැත්තෙම 10 ඍණ 3 මම කපලා දානවා. එතකොට 171.74 ගුණ කිරීම 2.14 ගුණ කිරීම 10 2 කියන්නේ 214යි. 214 36753යි. 36753යි දශම බිංදුවයි. මේ පැත්තේ 99යි C. එහෙනම් C සමානයි 36753 බෙදීම 99. 36753 බෙදීම 99. 371.24යි කියලා එනවා. 371.24යි. සෙල්සියස් සංසකයට කිලෝග්‍රෑමයට ජූල්.